ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන් සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ලැබුවා වූ 2022 අලුත් අවුරුද්ද ඔයගොල්ලන් සියලු දෙනාටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින්ම විශ් කරනවා. ඉතින් මේ අවුරුද්ද ඔයගොල්ලන්ට මම මුලින්ම රිවිව් කරන්න ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ Plextone RX3 කියන මෙන්න මේ dual microphone earphone එක ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ earphone එක සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාව තුල රුපියල් 1800ක් වගේ මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක දරාස් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ෆ්‍රී shipping යටතේ cash on delivery දාලා ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක ගෙදරටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ gaming earphone එක discount එකක් සහිතව මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන් දරාස් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට contact seller option එකක් තියෙනවා. ඉතින් මේකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මගේ channel එකේ නම කියලා ඔයගොල්ලන් මේ ප්‍රොඩක්ට් එක මිලදී ගත්තොත් ඔයගොල්ලන්ට ඩිස්කවුන්ට් එකක් සහිතව ඔයගොල්ලන්ට මෙන්න මේ Plextone RX3 කියන මෙන්න මේ dual microphone gaming earphone එකත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් මම එහෙනම් දැන් මේ විදිහට මෙන්න මේ earphones තුන unbox කරගන්නවා. ඉතින් මේ earphones තුන unbox කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට red color එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි green color එකෙන් සහ අවසාන වශයෙන් අපිට මේ විදිහට black color එකෙන් උත් ඔයගොල්ලන්ට මෙන්න මේ products තුන බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේම ඔයගොල්ලන්ට මේ color range තුනෙන්ම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක unbox කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට user manual එක හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ විදිහට warranty card එකත් හම්බෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේගොල්ලන් කියන විදිහට අවුරුද්දක warranty එකක් තමයි අපිට මේකට හම්බෙන්නේ. ඉතින් ඒකෙන් හින්දා අපි හිතමුකෝ සාමාන්‍යයෙන් වාගේ මේ earphone එකේ මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් ඔයගොල්ලන්ට මේ earphone එක return කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට ear cups හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් වාගේ කනේ size එකට ගැලපෙන විදිහට මෙන්න මේ ear cups ඔයගොල්ලන්ට use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට collar clip එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට 2-in-1 3.5mm audio cable එකක් මේගොල්ලන් ලබා දීලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන් smartphone එකක් හරි tablet එකක් වගේ use කරනවා නම් ඔයගොල්ලන්ට මෙන්න මේ earphone එක තුල inbuilt එන මෙන්න මේ 3.5mm cable එක දාලා ඔයගොල්ලන්ට ඔයගොල්ලගේ device එකට connect කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් නමුත් අපි හිතමුකෝ සාමාන්‍යයෙන් PC එකක් හරි laptop එකක් හරි use කරනවා කියලා ඒකට කනෙක්ට් කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට මෙන්න මේ 2-in-1 cable එක පාවිච්චි කරලා තමයි ඔයගොල්ලන්ට ඔයගොල්ලගේ PC එකට හෝ laptop එකට කනෙක්ට් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ සඳහා ඒගොල්ලන් මේ විදිහට අපිට මෙන්න මේ විදිහේ 2-in-1 cable එකකුත් එවලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට වෙනමම external microphone එකක් හම්බෙලා තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් එදිනෙදා මිලදී ගන්න earphones වල අපිට මේ වගේ microphone එකක් වෙනමම බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේක gaming earphone එකකින්ද අපිට මේ විදිහේ වෙනමම external microphone එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක ගොඩක්ම flexible විදිහට තමයි මේගොල්ලන් design කරලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට ගැලපෙන විදිහට මෙන්න මේ microphone එක adjust කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට අපේ Plextone RX3 කියන මෙන්න මේ gaming earphone එක. ඒ වගේම තමයි ඔයගලන්ට කියන්න ඕනේ ඔයගලන් මෙන්න මේ Plextone RX3 කියන gaming earphone එක මිලදී ගනිද්දී ඔයගලන්ට මෙන්න මේ විදිහේ pouch එකකුත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් මේ earphone එක මෙන්න මේ pouch එකත් එක්ක මිලදී ගන්නවා නම් ඔයගලන්ට තව extra රුපියල් 300ක් විතර වියදම් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි මෙන්න මේ pouch එක බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ price range එකේ හැටියට ගොඩක්ම හොඳ build quality එකක් තියෙන විදිහට තමයි මෙන්න මේ Plextone මෙන්න මේ pouch එකත් මේගොල්ලන් design කරලා තියෙන්නේ. ඉතින් අයිත් සැරයක් කිව්වොත් ඔයගලන් මේක මිලදී ගන්නවා නම් ඔයගලන්ට තව extra රුපියල් 300ක් විතර add කරන්න වෙනවා. හරි. ඉතින් අපි එහෙනම් දැන් මෙන්න මේ Plextone RX3 කියන gaming earphone එකේ තියෙන appearance එක ගැන මුලින්ම කතා කරමු. ඉතින් මේ gaming earphone එකේ appearance එක ගැන කතා කරද්දී ඔයගොල්ලෝ එක්කම මුලින්ම මෙන්න මේ gaming earphone එකේ head එකේ ඉඳලම කතා කරන්න පටන් ගන්නම්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට head එකේ අපිට මේ විදිහට Plextone logo එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පිළිවෙලින් මේ විදිහට අපේ left headset එක සහ right headset එක මේ විදිහට පිහිටලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ earphone එකේ head එක තුල මෙන්න මේ විදිහ rubber grip එකක් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේ rubber grip එකෙන් කරන්නේ අපේ කනට ගොඩක් fit වෙන විදිහට තියාගන්න තමයි මෙන්න මේ rubber grip එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ මෙන්න මේ earbuds එහෙම මේ විදිහට අපිට අපේ කනේ size එකට ගැලපෙන විදිහට change කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ earphone එකේ තියෙන left headset එකේදී මෙන්න මේ විදිහේ 3.5mm audio port එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනට තමයි අපේ මෙන්න මේ external microphone එක plug කරගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ මෙන්න මේ external
external microphone එකේදී මේ විදිහේ 3.5mm jack එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ jack එක අපේ earphone එකේ තියෙන left headset එකේ තියෙන මෙන්න මේ 3.5mm audio port එකට plug කරගත්තට පස්සේ මේ විදිහට අපේ earphone එකට connect වෙලා තියෙනවා. ඉතින් මෙතනදී මම ඔයගලන්ට අර කලින් කිව්වා වගේම ඔයගලන්ට ගැළපෙන විදිහට මෙන්න මේ external microphone එක adjust කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ earphone එකේ පහළ කොටසට ආවොත් මේ විදිහට අපිට multifunctional wire control එක හම්බෙලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයගලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ volume control එක හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් සින්දුවක් play කරද්දි එහෙම නැත්නම් ඔයගලන් game එකක් play කරද්දි වගේ ඔයගලන්ට මෙන්න මේ විදිහට මෙන්න මේ volume key එකෙන් ඔයගලන්ට සද්ද අඩු සහ වැඩි කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන මෙන්න මේ volume lock එකට ඉහළින් මේ විදිහට අපේ main microphone එක හම්බෙලා තියෙනවා. ඉතින් මම අර කලින් කිව්වා වගේම අපිට මේ earphone එක තුල dual microphone setup එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් පළවෙනි microphone එක විදිහට ඔයගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. දෙවෙනි microphone එක විදිහට ඔයගලන්ට මෙන්න මේ විදිහේ external microphone එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට මේකේ තියෙන main microphone එකට ඉහළින් තවත් button එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ earphone එකේ තියෙන multifunctional key එක. ඉතින් අපි සාමාන්‍යයෙන් හිතමුකෝ ආ සින්දුවක් play කරනවා කියලා. එතකොට ඔයගලන්ට සින්දුව නවත්තන්න සහ අයිත් පාරක් play කරන්න මෙන්න මේ key එක use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට call එකක් එන වෙලාවට call එක answer කරන්න සහ decline වගේ කරන්න ඕන නම් ඒ වෙලාවටත් ඔයගලන්ට මෙන්න මේ multifunctional key එක use කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන් සාමාන්‍ය සින්දුවක් playlist එකක වගේ අහනවා නම් ඔයගලන්ට සාමාන්‍යයෙන් ඔයගලන් අහන song එක backward සහ forward කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ features ගණනාවක් ඔයගලන්ට මෙන්න මේ multifunctional key එක තුලින් කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ earphone එකේ පහළ කොටසට ආවට පස්සේ අපිට මේ earphone එකේ තියෙන 3.5mm audio jack එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි වෙනම මිලදී ගන්න earphone එකකදී ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ 3.5mm jack එක බලා ගන්න පුළුවන් ඉන්නේ. නමුත් අපිට මේ earphone එක තුල බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහේ 3.5mm audio jack එක. ඉතින් ඔයගලන් දන්නවා ඇති සාමාන්‍යයෙන් අපි කාලයක් තිස්සේ එක දිගට මෙන්න මේ earphone එකක් use කරද්දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ 3.5mm jack එක ගාව තියෙන මෙන්න මේ wire එක මේ විදිහට ගොඩක් වෙලාට මෙන්න මේ විදිහට නැවිලා තමයි තියෙන්නේ. ඉතින් ඒක හින්දා සාමාන්‍යයෙන් අපි කාලයක් තිස්සේ එක දිගට use කරද්දී මෙතන මෙන්න මේ wire එක නැවිලාම අපි මෙන්න මේ wire එක damage වෙන්න බලනවා. ඉතින් නමුත් අපි මෙන්න මේ earphone එක use කරද්දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ damage වීමේ සම්භාවිතාව ගොඩක්ම අඩුයි. ඉතින් මෙතනදී මේගොල්ලන් මේ විදිහේ වෙනම plastic layer එකක් add කරලා තියෙන හින්දා අපිට සාමාන්‍යයෙන් කාලයක් එක දිගට මෙන්න මේ earphone එක use කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි ඔයගලන්ට මෙන්න මේ Plextone RX3 කියන gaming earphone එකේ තියෙන appearance එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න යන්නේ මේ earphone එකේ තියෙන sound experience එක ගැන. ඉතින් ආසන්න වශයෙන් මම දැන් සතියක් තිස්සේ එක දිගට මෙන්න මේ gaming earphone එක use කරා. ඉතින් මෙතනදී මට බලා ගන්න පුළුවන් වුණ දෙයක් තමයි මේ earphone එකේ මුදලට සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමින් අපිට මෙන්න මේ earphone එකේ තියෙන sound එක experience කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ දවස්වල මාකට් එක තුල රුපියල් 1800 range එකේ යන earphone එක compare කරලා බලද්දි මට මේ earphone එකේ තියෙන sounds quality එක ඇත්තටම ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් මේ earphone එකේ තියෙන bass එක උනත් අපිට ගොඩාක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න බෑ. නමුත් අපිට මේ price range එකේ හැටියට යම් තාක් දුරක හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමතියි මේ earphone එකේ තියෙන mainම key feature එක ගැන. ඒ තමයි මේ earphone එක තුල අපිට dual microphone setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේ earphone එකේ තියෙන main microphone එක සහ මෙන්න මේ secondary microphone එක අතර වෙනස සහ මේවයි තියෙන sound quality එක අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට මාව ඇහෙන්නේ මෙන්න මේ Plextone RX3 gaming earphone එකේ තියෙන මෙන්න මේ secondary microphone එකෙන්. ඉතින් මේ වෙනකොට මගේ මෙන්න මේ earphone එක මගේ smartphone එකට මේ විදිහට connect කරගෙන තියෙන්නේ. ඉතින් මේ වෙද්දි මගේ smartphone එකේ තියෙන audio record එක through තමයි මම මෙන්න මේ earphone එකේ මෙන්න මේ තියෙන secondary microphone එකෙන් capture කරන audio එක record කරගන්නේ. ඉතින් මෙන්න මේ විදිහේ audio quality එකක් තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ Plextone RX3 gaming earphone එකේ තියෙන මෙන්න මේ secondary microphone එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට මාව ඇහෙන්නේ මේ earphone එකේ තියෙන මෙන්න මේ multifunctional wire control එකේ තියෙන microphone එකෙන්. ඉතින් මේ වෙනකොට මගේ microphone එකේ තියෙන මෙන්න මේ secondary microphone එක මේ වෙනකොට මම ගලවලා තියෙන්නේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට මාව ඇහෙන්නේ මෙන්න මේ multifunctional wire control එකේ තියෙන microphone එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ audio quality එකක් තමයි අපිට මේ microphone එක තුලින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් මුලින් මම ඔයගොල්ලන්ට පෙන්නුවේ මෙන්න මේ
සෙකන්ඩරි මයික්‍රොෆෝන් එකෙන් ඇහෙන විදිය දැන් මේ ඔයගලන්ට මාව ඇහෙන්නේ මේ ඉයර්ෆෝන් එකේ තියෙන මෙන්න මේ මල්ටි ෆන්ක්ෂනල් වයර් කන්ට්‍රෝල් එකේ තියෙන මයික්‍රොෆෝන් එකෙන් ඇහෙන විදිය. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද මම ඔයගොල්ලෝ එක්ක මෙන්න මේ Plextone RX3 කියන ගේමින් ඉයර්ෆෝන් එක ගැන වැඩිදුර විස්තර කතා කරේ. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයගොල්ලෝ එක්ක මම මේ ඉයර්ෆෝන් එකේ තියෙන අන්බොක්සින් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරා. ඒ වගේම තමයි මේ ඉයර්ෆෝන් එකේ තියෙන අපියරන්ස් එක සහ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක වගේම මේ ඉයර්ෆෝන් එකේ තියෙන ඩුවල් මයික්‍රොෆෝන් එක ගැනත් අද මම ඔයගොල්ලෝ එක්ක වැඩිදුර විස්තර මේ වීඩියෝ එක තුලින් කතා කරා. ඉතින් ඕගොල්ලෝ මොකද හිතන්නේ මෙන්න මේ Plextone RX3 කියන ගේමින් ඉයර්ෆෝන් එක ගැන? ඉතින් ඕගොල්ලන්ගේ අදහසුත් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඕගොල්ලෝ මම තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. Instagram follow කරලා නැත්නම් Instagram follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට මගේ review එක මෙතනින් ඉවර වෙනවා. අපි එහෙනම් next video එකෙන් ආයිත් හම්බෙමු.